හලෝ යාළුවනේ, අද මම ආවා උදේම මගේ ගමේ මගේ වැවට. මම හැදුනේ මේ ගමේ, මම නෑවේ මේ ගමේ, මගේ ගම මේකයි. මට ඕන මගේ ගම දවසක ලංකාවේ තියෙන හොඳම ගම කරන්න. ඒකයි මගේ පැතුම. මට මිනිස්සු එක එක කතා කිව්වා, මම සැලුන්නේ නෑ. මගේ ගමන මම ගියා. මට ඕන මේ ගම කවදා හරි ලෝකේ තියෙන හොඳම ගම කරන්න. ඒකට මම මගේ අඩිතාලම මවලා මට ඕන මාර්ගය මම තලනවා. මගේ යාළුවෝ, මගේ දෙමව්පියෝ, මගේ සහෝදරයෝ, මං හැමෝම එක්ක එකතු වෙලා මගේ රාජධානිය මම සුවන් පොස්ස රාජධානියක් කරනවා. ඒකයි මගේ පැතුම, ඒකයි මගේ ප්‍රාණය, ඒකයි මගේ ජීවය. මට ඕන මේ රාජධානිය රණින් ඔස්සර රාජධානියක් කර නැවත එක් සේසත් කිරීමයි. මේ වැව හැදුවේ සකලවල්ලභ රජතුමා කියන රාජතුමා අවුරුදු 500 ගාණක් පරණි රාජ්‍යත්වයක් තියෙන මේ පැරණි පුරාණ වැව ඉඳන් ඉස්මත්තේ ඉඳන් වැව මම මගේ රට ස්වන් පෝෂ කරමි. එයයි මගේ පැතුම, එයයි මගේ ප්‍රාණය. නැවතත් ඔබ මාව මාබොදලේ වැව, මෙය තමයි මාබොදලේ වැව. දියුලපිටිය කොට්ටාසේ ගම්පහ දිස්ත්‍රික්කයේ පවතින මාබොදලේ වැව කියන්නේ මේ වැව් ඉස්මත්තටයි. එය ඔබ දැක ඔබත් ඇව බල මේ රාජධානියේ ගොඩක් දේ සිදු වෙමි. මේ රාජධානිය යළි මම අවදි කරවමි. එයයි මගේ පැතුම, එයයි මගේ ප්‍රාණය. මේ රාජධානියේ සිට මම ඔබට කියමි. ආදරේ යාළුවනේ, මාගේ රටවැසියනි.